සුබ දවසක් හැමෝටම. අද අපි අතීතයට ගිහින් පුරාණ ලෝකයේ තිබුණු විස්මයජනක නිර්මාණ, ඒ කියන්නේ පුරාණ පුදුම 7 ගැන කතා කරන්නයි අපි මේ සූදානම් වෙන්නේ. මේවා මානව වර්ගයාගේ ඉංජිනේරු ශිල්පය, නිර්මාණශීලීත්වය සහ අදිෂ්ඨානය ලෝකයට කියාපාන අද්විතීය සාක්ෂි. අපි එකින් එක මේ පුදුම 7 ගැන දැනගමු. අංක 1. ගීසාහි මහා පිරමීඩය. මුලින්ම අපි යමු ඊජිප්තුවට ගීසාහි මහා පිරමීඩය බලන්න. ක්‍රිස්තු පූර්ව 2560 දී පමණ ඉදි කරන ලද මෙය පුරාණ ලෝකයේ පුදුම 7න් අදටත් ශේෂ වී ඇති එකම නිර්මාණය. වසර 3800කට අධික කාලයක් ලෝකයේ උසම මානව නිර්මාණය ලෙස මෙය පැවතුණා. ඊජිප්තු පාරාවෝ කුෆු රජුගේ සොහොන් ගැබ ලෙස ඉදි කරන ලද මෙම පිරමීඩ ගල් කුට්ටි මිලියන 2.3කින් සමන්විතයි. මේවා එකල තාක්ෂණයකින් තොරව මෙතරම් උසකට ඔසවා තැබුවේ කෙසේද යන්න අදටත් අභිරහසක් බවට පත් වී තිබෙනවා. අංක 2. බැබිලෝනියාවේ එල්ලෙන උද්‍යාන. ඊළඟට අපි යමු පුරාණ බැබිලෝනියාවට. එහි තිබුණු එල්ලෙන උද්‍යාන බලන්න. පුරාණ ඉරාකයේ පිහිටා තිබූ මේ උද්‍යාන බැබිලෝනියාවේ දෙවන නෙබුකද්නේසර් රජු විසින් ක්‍රිස්තු පූර්ව 600 දී පමණ තම බිරිඳ වූ අම්ටිස් රජින වෙනුවෙන් නිර්මාණය කළ බව කියවෙනවා. මේවා පියගැට පැලක් මෙන් ස්තර වලින් සමන්විත වූ අතර විවිධ ශාඛා මල් වලින් පිරී තිබුණා. කාන්තාරයක් මැද පිහිටි නගරයක මෙවැනි හරිත උද්‍යානයක් පවත්වාගෙන යාමට සංකීර්ණ වාරි පද්ධතියක් භාවිතා කර ඇති බව විශ්වාස කරනවා. කෙසේ වෙතත් මේ උද්‍යාන සැබවින්ම පැවතුනාද යන පිළිබඳව ඉතිහාසඥයන් අතර තවමත් විවාද පවතිනවා. අංක 3. ඔලිම්පියාවේ සියුස්ගේ ප්‍රතිමාව. දැන් අපි ග්‍රීසියට ගිහින් ඔලිම්පියාවේ සියුස්ගේ ප්‍රතිමාව බලමු. ක්‍රිස්තු පූර්ව 435 දී පමණ මූර්තිය ශිල්පී ෆ්‍රීඩියස් විසින් නිර්මාණය කළ ලද මෙම දෙවන්ත ප්‍රතිමාව ඔලිම්පික් ක්‍රීඩාවල පැවැත් වූ ඔලිම්පියා නගරයේ සියුස් දේවාලය තුළ පිහිටා තිබුණා. මීටර් 12ක් පමණ උස ඇති මෙම ප්‍රතිමාව රත්රන් සහ ඇත්දල වලින් නිර්මාණය කර තිබූ අතර සියුස් දෙවියන් සිංහාසනයක වැඩ සිටින අයුරු නිරූපණය කළා. පුරාවෘත්තයට අනුව මෙම ප්‍රතිමාවේ අලංකාරය කෙතරම් දෙයක් එය දුටු ඕනෑම කෙනෙකුට ආත්මයට සාමය ගෙන දුන්නා. අවාසනාවකට මෙම ප්‍රතිමාව ක්‍රිස්තු වර්ෂ 5 වන සියවස වන විට විනාශ වී ගියා. අංක 4. එපිසේ ආටෙමිස් දේවාලය. ඊළඟට අපි තුර්කයේ පිහිටි පුරාණ එපිසස් නගරයට යමු. එහි තිබූ ආටෙමිස් දේවාලය බලන්න. දඩයමේ දේවතාවිය වූ ආටෙමිස් වෙනුවෙන් ඉදි කරන ලද මෙම දේවාලය ක්‍රිස්තු පූර්ව 550 දී පමණ ආරම්භ වී වසර 120ක් තිස්සේ ඉදි කරන ලද්දා. කිරි ගරුඩ වලින් නිර්මාණය කර තිබූ මෙය විස්මයජනක අලංකාරයකින් යුක්ත වූ අතර ලෝකයේ විශාලතම දේවාල වලින් එකක් ලෙස සැලකෙනවා. විවිධ කාලවලදී මෙය කිහිප වතාවක් විනාශ වී නැවත ගොඩනගා තිබෙනවා. අවසානයේ ක්‍රිස්තු වර්ෂ 401 දී ජනකායක් විසින් මෙය විනාශ කර දැමූ බව සඳහන් වෙනවා. අංක 5. හෙලිකාර්නසස් හි සොහොන් කොත. දැන් අපි යමු හෙලිකාර්නසස් හි තිබූ සොහොන් කොත බලන්න. තුර්කියේ බෝඩිරම් නගරය ආසන්නයේ ක්‍රිස්තු පූර්ව 353 සිට 350 දක්වා කාලය තුර කැරියාහි පාලක මසෝලස් රජු වෙනුවෙන් ඔහුගේ බිරිඳ සහ සහෝදරිය වූ ආටෙමිසියා විසින් මේ ඉදි කරනු ලැබුවා. මීටර් 45ක් උස ඇති මෙම ස්මාරකය සංකීර්ණ මූර්ති හා කැටයම් වලින් සබ්සා තිබුණා. මෝසෝඩියම් යන වචනය බිහිවන්නේද මෙම සොහොන් කොතේ නමින්. 12 වන සහ 15 වන සියවස් අතර ඇති වූ භූමිකම්පා හේතුවෙන් මෙය විනාශ වී ගියා. අංක 6. රෝඩ්සි කොලොසස් ප්‍රතිමාව. ඊළඟට අපි ග්‍රීසියේ රෝඩ්ස් දූපතට ගිහින් කොලොසස් ප්‍රතිමාව බලමු. ක්‍රිස්තු පූර්ව 280 දී පමණ ඉදි කරන ලද මෙම දෙවන්ත ප්‍රතිමාව හීලියෝස් දෙවියන් වෙනුවෙන් නිර්මාණය කර තිබුණා. මීටර් 33ක් පමණ උස ඇති මෙම ලෝකඩ ප්‍රතිමාව රෝඩ්ස් වරාය ආසන්නයේ පිහිටා තිබූ අතර නැව් වරායට ඇතුල් වන විට ප්‍රතිමාවේ කකුල් දෙක අතරින් ගමන් කළ බවට ජනප්‍රවාද පවතිනවා. අවාසනාවකට ඉදිකර වසර 56කට පසුව ඇති වූ භූමිකම්පාවකින් මෙය කඩාගෙන වැටුණා. එහි කොටස් වසර 800කට ආසන්න කාලයක් එලෙසම පැවතුණා. අංක 7. ඇලෙක්සැන්ඩ්‍රියාවේ ප්‍රදීපාගාරය. අවසානයේට අපි යමු ඊජිප්තුවේ ඇලෙක්සැන්ඩ්‍රියා නගරයට. ක්‍රිස්තු පූර්ව 280ත් 247ත් අතර කාලය තුල ඉදි කරන ලද මෙම ප්‍රදීපාගාරය ලෝකයේ උසම මානව නිර්මාණ වලින් එකක් ලෙස සැලකෙනවා. මීටර් 100ත් 137ත් අතර උසකින් යුක්ත වූ මෙය වසර දහසකට වැඩි කාලයක් පුරා ඇලෙක්සැන්ඩ්‍රියා වරායට නැව් මෙහෙයවීමට උපකාරී වුණා. එහි මුතුනේ තිබූ දැවැන්ත කැඩපතක් මගින් ඉරු එළිය දිවා කාලයේදී රාත්‍රී කාලයේදී කින්නක ආලෝකය
කිලෝමීටර් ගණනාවක් ඈතට විහිදුවා. 14 වන සියවසේ ඇති වූ භූමිකම්පා කිහිපයක් හේතුවෙන් මෙය විනාශ වී ගියා. පුරාණ ලෝකයේ මේ පුදුමහත අපට උගන්වන්නේ මිනිසාට ඕනෑම දෙයක් නිර්මාණය කිරීමට හැකියාව සහ නොපසුබට උත්සාහයයි. මේවා අදටත් අපගේ පරිකල්පනය අවසන විස්මයට පත් කරන විශිෂ්ට නිර්මාණ. ඔබ තවත් මෙවැනිම රසවත් හා දැනුම එක්කන වීඩියෝ නැරඹීමට කැමති නම් අපගේ දැනුම එක්ස්ප්‍රස් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.